THIYA එක්ක සාදරයෙන් පිළිගන්නවා. ඔන්න අද මම ගෙනාවේ වෙනස්ම විදිහේ වීඩියෝ එකක්. මෙච්චර කල් ගෙනාපු හැම වීඩියෝ එකක්ම ෆෝන් සම්බන්ධව. ඉතින් අද වෙනකොට ෆෝන් වගේම මේ ලැප්ටොප් කියන දේත් අපිට අත්‍යවශ්‍යම දෙයක් වෙලා තියෙනවා. ඒ වගේම හැම දෙනාම පාවිච්චි කරන දේකුත් වෙලා තියෙනවා. ඉතින් මේකෙදී ඇති වෙන ගැටලු කොහොමද අපි නිරාකරණය කරගන්නේ කියලා අපි බලමු. මේකෙදී විශේෂයෙන්ම මේ වීඩියෝ එක අනිවාර්යෙන් මුල ඉඳලා බලන්න. මේකෙදි මම කියලා දෙන්න යන්නේ මගේ ලැප් එකේ නැත්නම් ඔයාලගේ ලැප් එකේ ඇති වෙන ගැටලුව ඔයාගේ යාළුවෙකුට එහෙම නැත්නම් දුර ඉන්න කෙනෙකුට එයාගේ ලැප්ටොප් එක අරන් කොහොමද ඒක निराකරණය කරන්න කියලා. ඉතින් මේකට ලැප්ටොප් දෙකටම ඉන්ටර්නෙට් කනෙක්ෂන් එක අවශ්‍යයි. ඊට අමතරව Microsoft account එක ඕනේ. ඒක ඉතින් ඔයාට නැත්නම් යාළුවාගේ ලැප් එකේ තිබුණත් ඇති. ඉතින් අපි දැන් වීඩියෝ එකට ගිහලා බලමු මේක කොහොමද solve කරගන්නේ කියලා. අපි ඉස්සෙල්ලාම බලමු අපේ ලැප් එකෙන් යාළුවාගේ ලැප් එකට ගිහිල්ලා එයාගේ ප්‍රොබ්ලම් එක කොහොමද solve කරන්න කියලා. මේක බලන්න යටම තියෙනවා අපේ Windows එකට type here to search කියන search bar එක. ඒකේ type කරන්න quick assist කියලා. මේක Windows 10 එකට ආපු option එක. මේකට අලුතෙන් මොකුත් software install කරන්න අවශ්‍ය නැහැ. හැම Windows 10 එකකම මේක අනිවාර්යයෙන්ම තියෙනවා. මේක type කරාම බලන්න මේ විදිහට එනවා get assistance කියලා එකක් එනවා, give assistance කියලා එනවා. ඉතින් මේකේ යට තියෙනවා assist another person කියන නිල් පාට highlight වෙච්ච option එකක්. ඒක click කරන්න. ඒක click කරාම එනවා මේ විදිහට ඔයාගේ Microsoft account එක sign in වෙන්න option එක. Microsoft account එක නැත්තම් create කරගන්න. ඒක Google account එක create කරනවා වගේම ලේසි. create කරලා ඒක type කරලා password එක type කරලා sign in වෙන්න. මේකට මම කලින් කිව්වා වගේ මේකේ net connection එක තියෙන්න ඕනේ. net connection එක අරහා තමයි මේක mirroring වෙන්නේ. ඉතින් මේ විදිහට connect වුණාට පස්සේ ඔයාගේ account එක මෙහෙම වැටෙනවා. security code එකක් වැටෙනවා අංකයක්. ඊට පාලින් තියෙනවා ඒ code එක expire වෙන්න වෙලාවක timing එක count down වෙනවා. ඉතින් මේක මෙහෙමම තියලා යාළුවාට call එකක් දීලා කියන්නේ එයාගේ machine එකත් on කරලා ඒකෙත් එයාගේ Windows 10 තියෙන්න ඕන අනිවාර්යයෙන්ම. ඒකෙත් search bar එකේ quick assist කියන ඒ option එක search කරලා ගන්න කියන්න. එතකොට මේ තියෙන්නේ යාළුවාගේ laptop එකේ monitor එක. එතකොට එයා දැන් එයාගේ search bar එකේ quick assist එක search කරලා ඒක open කරගන්නවා. මම කලින් කිව්වා වගේ යාළුවාගේ ලැප් එකේ අනිවාර්යයෙන්ම Windows 10 තියෙන්න ඕනේ. තිබුණොත් තමයි මේක work කරන්නේ. එතකොට යාළුවාට කියන්න ඕනේ මේ get assistance කියන එක තමයි. ඒකේ තියෙනවා code එකක් enter කරන්න area එකක්. ඒකේ දැන් අපේ laptop එකේ කලින් පෙන්නන code එක එයාට කියන්න ඕනේ මෙතන type කරන්න කියලා. ඊට ඔයාලට පුළුවන් call එකක් දාලා ඒ ඔයාගේ lap එකේ තියෙන code එක මෙයාට enter කරන්න කියලා කියන්න. මේ විදිහට code එක enter කරලා share screen කියන එක click කරන්න ඕනේ. ක්ලික් කරාම මේ විදිහට ටික වෙලාවක් ලෝඩ් වෙනවා. මේ විදිහට ලෝඩ් වුණාට පස්සේ මේක වැටෙනවා ඒ ෂෙයා කරන්න යාළුවා කැමතිද නැද්ද කියලා යාළුවාගේ ස්ක්‍රීන් එකේ වැටෙනවා. කියන්නේ එයාගේ මේ වැඩේට එයා කැමතිද නැද්ද කියන එක මෙතනින් අපි allow කරන්න ඕනේ. එහෙම allow දුන්නාට පස්සේ ඔයාගේ lap monitor එකේ indicate කරනවා එතකොට ඔයාලට full view කරන්නද නැත්නම් එහෙම නැත්නම් full control කරන්නද කියලා select කරන්න. ඉතින් මේකේදී ඔයාලට පුළුවන් take full control කියන එක select කරලා continue කරන්න. ඒ continue කරාම අපිට පුළුවන් යාළුවාගේ lap එක ඔයාගේ lap එකේ monitor එකට mirroring කරගන්න. එතකොට දැන් මේ පේන්නේ ඔයාගේ ලැප් එකේ ස්ක්‍රීන් එක. එතකොට ඒකට ඔයාගේ යාළුවාගේ ස්ක්‍රීන් එක මිරරින් වෙලා තියෙනවා. මේකෙදි ඔයාලට පුළුවන් ඔයාගේ ලැප් එක අරාම යාළුවාගේ ලැප් එකේ settings වලට එමන් නැත්තම් ඕනම තැනකට
ඒ ෆයිල්ස් වලට ගිහිල්ලා එයාට අවශ්‍ය ඒ උදව්ව කරන්න. ඒ එකම ඔයාලට පුළුවන් මේකෙදී එයාට වෙන software එකක් අවශ්‍ය වෙනවා නම් මෙතනදී මෙයාට search කරලා ඒක download කරලා install කරලා දෙන්න පුළුවන් මේදී. ඒතර ඔයා මෙතනදී කරන හැම වැඩක්ම එයාගේ lap එකේ වෙනස් වෙනවා. ඒ වගේම ඒ run වෙනවා. එතකොට එයාට පුළුවන් ඒක බලා ගන්න. ඉතින් මේක ගොඩක් වටිනවා කියන්නේ ඉතින් හැම කෙනාටම ලැප් එක ගැටලුවක් ආවම ඉතින් निराකරණය කරගන්න අමාරුයි. ඉතින් ඒ වගේ අපහසු වෙලාවක එමත් නැත්නම් රිපෙයාර් එකට ගෙනියන්න බැරි වෙලාවකදී මේක ගොඩක්ම වටිනවා. ඉතින් මේකදී මම කලින් කිව්ව විදිහට ඕනම settings එකට යන්න පුළුවන්. ප්‍රශ්නයක් ඇති වෙන්නේ නැහැ. මොකද අපි මේ කනෙක්ට් කරනකොට අනිත් මැෂින් එක allow දීලා තියෙන නිසා ගැටලුවක් නැතුව අපිට system file එකට උනත් යන්න පුළුවන්. මේකට පැහැදිලිව බලන්න පුළුවන් මේ තමයි ඔයාගේ ලැප් එකේ මොනිටර් මේ යාළුවාගේ සිස්ටම් එක. ඉතින් මේක ඔයාලට අවශ්‍ය ඕනම වෙලාවක මේ විදිහට මිනිමයිස් කරලා ඔයාගේ මැෂින් එක පාවිච්චි කරන්නත් පුළුවන්. එහෙම නැත්නම් ආයෙත් යාළුවාගේම සිස්ටම් එකට යන්නත් පුළුවන්. ඉතින් ඔයාලට අවශ්‍ය දේ එහෙම නැත්නම් යාළුවාගේ ප්‍රශ්නය ක්ලියර් කරාට පස්සේ ඔයාලට පුළුවන් මෙතනින් බෑක් කරලා මේ කනෙක්ෂන් එක disable කරන්න. ඉතින් මේක ඇත්තටම වටින ඔප්ෂන් එකක්. ඉතින් Windows 10 එකේ තියෙන මේක අමතර වාසියක්. ඒ සිස්ටම් ෆයිල් එකක් විදිහටම ඇවිල්ලා තිනවා. දැන් ඔයාගේම මැෂින් එකට මේ වගේ ප්‍රශ්නයක් ඇවිල්ලා ඔයාලට යමක් කරගන්න අමාරු වුණොත් ඔයාලට පුළුවන් මේකම අනිත් පැත්තට ඔයාගේ යාළුවාට ඉන්වයිට් කරලා එමත් නැත්නම් යාළුවත් එක්ක සම්බන්ධ වෙලා යාළුවාගේ ලැප්ටොප් එක මාර්ගයෙන් ඔයාගේ ලැප් එකේ තියෙන ගැටලුවක් එහෙම නැත්නම් ට්‍රබල් ෂූට් එකක් හදාගන්න. ඉතින් මේක try කරලා බලන්න. මේ වීඩියෝ එක මම කලින් කිව්වා වගේ සම්පූර්ණයෙන් බලන්න. එතකොට පහසුවෙන් අල්ලගන්න පුළුවන්. ඒ එක්කම වීඩියෝ එක යාළුවන්ට share කරන්න. like එකක් දාගෙන මා දැන්ටමත් ඔයාලා subscribe කරලා නැත්නම් subscribe කරගෙන යන්න.